ඒ කාඩේ ගෙනත් කීප ඉති අද හොයාගත්ත කිව්වේ කිව්වා. විශේෂ නම් මොනවද කත්ති? ඕකද පොම්පේ? ගම්පුලෙන් විතර මේ 2015 පළවෙනි මාසේ 30 තමයි මේ ණය ගත්තේ රුපියල් 30000 මැක්සිම ගන්න. ඊට පස්සේ වාරිකයක් ඇරියස් වුණාට පස්සේ මේ ගම්තිනියව මහත්තයා මෙතනට ඇවිල්ලා ඒ වාරිකය දාන්න කිව්වා. ඊට පස්සේ මේ දාන්න නැහැ කිව්වට පස්සේ මැක්සිම ගෙනියන්න ඕනේ කොහොම මං කොහේ ඉස්සර එහෙම කරන්න එපා. මැක්සිම ගෙනියන්න මේ මගේ පොතේ සල්ලි වලින් අඩු කරගන්න. ඊට පස්සේ මේ උරාතක් කදී ආමනන් කියලා මට බැන්නා. ඉතින් මාත් ආමනන් කිව්වට පස්සේ ගියා. ඊට පස්සේ ඉඳලා මේ මං 2016 ජනවාරි 11 පාස්පෝට් එකක් තමයි බැංකුවේ ගින් මේ ඉල්ලුවා මේ සල්ලි දෙන්න බෑ කිව්වා. ඊට පස්සේ මේ සල්ලි දෙන්න බෑ කියලා කිව්වා මට මේ පාස්පෝට් එකම ලකුණු දෙන්නා මේ ලකුණු කරලා දෙන්න කියලා. ඊට පස්සේ දීලා මේ අරම ඊට පස්සේ මම ආවා ගෙදර. ඊට පස්සේ ගියාට පස්සේ මේ පාස්පෝට් එක නැතිලු ලියුම් තකාස ගන්නව අත්හරා ගත්තා මගේ අතින්. ඊට පස්සේ මම අත්හරා ගත්තා නෑ මහත්තයා මන් දීලා ගේ බැංකුවේ ලකුණු කරලා දෙන්නේ කියලා. නෑ මේ අත්හරා ගත්තා දුන්නා. ඊට පස්සේ මං කිව්වා ගමුදි බැංකුවේ ගිහින් කවර පස්සේ දඹුල්ලේ රාජ්‍ය දේකම් කාර්යාලයේ ඊට පස්සේ දිහාපතිනිය කිව්වා ආ සම්මුතියන්තර කියන සම්මුතියන්තෙන් කිව්වා ඊට පස්සේ මේ බැංකුවට කෝල් ගදි දෙන්න කියලා. ඊට පස්සේ ආයෙත් පස්සේ ආයි අර නවරත් මහත්තයයි ඇවිල්ලා බැන්න මං අතු පුතන්නේ නැහැ යන්නේ කියලා කලම කලු මහත්තයත් එක්ක කිව්වා මේ මෙහෙ පොතක් නැහැ ගිහින් දිනුම් ප්‍රසංග කියන. ඊට පස්සේ දිනුම් ප්‍රසංග කියන කෝල දිනුම් මේ අර මහත්තයට එක්ක කිව්වා ඔයාගේ දින තුනක් දිනුම් ප්‍රසංග දෙන්න බෑ කියලා. දැන් අවුරුදු 4ක් යනවා. ඊට පස්සේ දිසාපතිනියට ලියුමක් දෙනවා මේ ගියා මාසෙ. දැන් සමුද්ධිය අහිමි වෙලා කොච්චර දවස්ද? දැන් අවුරුදු 4යි. මොනවද? සමුද්ධි නැති 2015 ඉඳලා. ලැබෙන්නේම නැහැ. නැති වෙලා කොයි මාත් මාක් කරරි ඒ කරන් දාවත මාතේ පොතල මාක් කරගෙන මාත්‍යත් තමයි ආ මේ මාත්‍යත් මාක් කරේ පොත ඔව් මේ මාත්‍යත් පොත මාක් ඒ මේ මාත්‍යත් දුන්නේ ඔව් නා ගාමි මාත්‍යත් අඳිනවා කියලා ඒ ගාමි මාත්‍යත් දුන්නේ මාක් පොත ඒ පොත මාක් කරේ දෙතම මංගි ඉක් නෑ තියෙන විදිහ නෑ බෑන්කෝ දී පොතේ යාර විශ්වාසම විශ්වාසයි මේ මාත්‍යත් දුන්නේ කියලා ඔව් ගාමි කලින් දා මාත්‍ය මම මාක් කරා නම් මම කියලා නෑ ඉතින් නා මාක් කරා කියලා නෑ ඔයගල පොත නැතුනාලා පස්සේ පොත හැංගුව ඔයගල මාක් කරුවේ පත් ඒක උතුනේ නවරත් මහත්තයා දැන් ඇත්තටම ඔයාලට මතකයක්වත් නැද්ද මේක? එතකොට ඔබතුමාද පොලිසියට යන්න කිව්වේ? අනේ නෑ අපිට එහෙම කියන්න කිසි හේතුවක් නෑ නේද? ඔව් කපුව දෙන්නත් ඔක්කොම හොයලාගෙන බොරු කියන්නේ පොත දෙන්න. නියලා. ඔය දේවල් පොත අජුල ඊම දිනු ප්‍රකාශය දුන්නාම අපි සාමාන්‍ය පොතක් දෙනවා. ඒක දිනු ප්‍රකාශය දෙන්න පොතට මගේ මතේ විදී පොතට. ඉතින් මාත් මෙහෙමයි නැති වුණා නම්. නැත් වෙන්නේ කොහොමද මම කොදී පොත නැත්නම් ලකම කොල් මාජන පොත දී කොමාත දෙවත් ඉබල පොත තියෙනවා. මේක උන් නැති වෙන්නේ. එහෙනම් අපි බලන්න මේ පොත. ඉතින් ඒක කරුවා මම කීපට කරලා පෙත්ති කරලා ඔබතුමා කී පාරකටද පොත්ටි? ඔය පැටි කී පාර මම මඩ දුන්න බලන්න ඔබතුමා බැලුවා කීයද බැලුවා පොත්? නෑ නේ පොත්. අපි එහෙම සාමාන්‍ය පොතක් තියාගන්නේ නෑ. තියාගන්නේ නෑ. තියාගන්නේ නෑ. ඒක පස්නේ උනේ නැති කරු පොත. මේ පොත දෙන්න ඒක ඇතුලේ කේස් එක. පොත නැති කියලා නෑ. පොත වල වරංගවල් ගාමි මහත්තයා පස්සේ පොත නැති කියලා. අන්න ඒක ඇතුලේ කේස් එක. නෑ ඉතින් ලකුණු කරලා මම තියාගන්නේ නැහැ අපි ලකුණු දැන් ඔබතුමා ලකුණු කරලා මෙයාට දුන්නද
නෑ මට මට මතක නෑ දවසකට සාමාන්‍ය ගමුදිනු කරලා ලොකු පිටසක් ඉන්නවානේ පොතක් මාක් කරා නම් අපි නම කතා කරලා දැන් මෙතන මම මෙතන තියෙනවා ඔච්චර තමයි මම කරන්නේ ඒතකොට කෙනා ඇවිල්ලා අරගන්නවා එතන මෙයා නන්නකට චෝදනාවක් කියන පොන්නම් පොලිසියට ඵලයන් ගෙන කතා මේ එහෙම සාමාන්‍ය අපි පාරේ ගුඩ අපි කියන්නේ මේ පොලිසියට ඵලයන් අරගන්න කතා කියලා එහෙම කවදාවත් කියන්නේ බොරු කියන්නේ මම ඇලහතර දුවමලේ එහෙන් ගියනෝ නේ ඔයාගේ මේ ඕල් පොලිස් එකේ ඉඳන් මේ පොත නැතිද? ඊට ඔයාලා වත් වත් ඔයා යන්නේ. ඊළ මේ දිරුම් ප්‍රකාශයක් ඔයාගේ මගේ අතේ තියෙන එහෙම කියන්න තරම් මතක නැතු මක් ඇති උන්නේ නෑ නේ ඔයාගේ පොත. ඔයා එහෙම කිව්ව නෑ එහෙම කිව්ව නැති උනාට. එතන දිරුම් ප්‍රකාශයක් තිබ්බ මේ මැරිලා තියෙන්න ඕන. අඩමුදරේ මැරිලවද්ද කියලා හොයවුවේ නැද්ද? දාලා මුදල් ගිනුම්බත කිරීම කෙරෙනවා සාමාන්‍යයෙන්. ඔව්. ඉතින් දැන් ගනුදෙනු කිරීම සම්බන්ධව ඇටි අපි එච්චර මහා ලොකු හොයන්න බලන්නේ නැහැ. හේතුව දැන් ගියා. ඒකවරකම මුදල් ගන්න දෙනවා. කොහොමද අපි දන්නේ? නෑ නෑ අවුරුදු 4ක් සම්මුති දීම නැව දෙන්නේ මාසෙන් මාසෙට දීම නාවක් හැටියට දෙන්නේ. දීම කිරීම කරමු. ඔව් නෝනත් ආවක නෝන දෙපාරක් ආව තුන් පාරක් ආව දැන් මොකද අවසානේ කියන්නේ මේ කට්ටිය අපි මම මෙන්න කියන විපාරනේ ඔව් චේදසක් ඔහොම කතා කරේ නැහැ නෑ අද එහෙම ලියුමක් දෙන්න කිව්වේ මොකදද? අද මේ මහත්තයා අපින්ට තමයි කියන්නේ දැන් මේක මේ වෙලින් තමයි කියන්නේ ගාමි මහත්තයා අත රැයින් බැලගෙන වැඩි ගෙදර තිබිලා. ඉස්පස්සේ නම් ඇයි බැලගෙන වැඩි අපේ දැන් ඔය බහාට අපසාවෙල්ලම මේ ලියුමක් දෙන්න කියලා කියන්නේ. asianmirror.lk